මට මගේ යාළුවෙක් කිව්වා දිල්රු ටයිටේනියම් කියලා ගල්ගමුවේ තැනක් තියෙනවා කියලා, බොහෝම ලාභෙට බඩු ගන්න පුළුවන් තැනක්. මට යන්න අවශ්‍යතාවය තියෙනවා එතෙන්ට. මම ගියා දැන් ඒ දිල්රු ටයිටේනියම් වැඩපොළට, වෙළඳ සැලට. ඇත්තටම ප්‍රියමනාප තැනක්. දකිනකොට මිලදී ගන්නමයි හිතෙන්නේ. හැබැයි අපේ බජට් එකට බොහොම පහසු විදිහට ඉතාමත් මිල අඩුවට සුහදශීලී සහ කාර්යක්ෂම සේවාවක් සිද්ධ කරන තැනක් විදිහටයි මම මෙතන දකින්නේ. මේ තියෙන ගණදෙවි රූපය අපට ආශිර්වාදයක් විදිහට ගෙදර තියාගන්නටත් පුළුවන්. ඊට පස්සේ අපි අදහන ආගම බුද්ධ ආගම, මේ බුදු පිළිමය, මේ වාගේ දේවල් ඉතාමත් අඩුවට ගන්න අපට පුළුවන් කියලා මම හිතනවා. මම තාම ඇහුවේ නෑ මිල ගණන්. මේ තියෙන දිය ඇල්ල බලන්න. මේ වාගේ එකක් ගෙදරකට හයි කරගත්තාම කොච්චර වටිනවද? ලස්සනයිද? ඒ වාගේම පහසු මිලකට අපට ගන්න පුළුවන් කියලත් අපි විශ්වාස කරනවා. අපි තව ටිකකින් මිල ගණනුත් අහන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා අපේ කළමනාකාර මහත්මියගෙන්. මේ තියෙන බුදු පිළිමේ දකිනකොට හිත ඉතාමත් නිවී සැනසී යන දර්ශනයක්. මං හිතනවා ඔබගේ සියලුම අවශ්‍යතාවලදී නිවසේ අලංකාරය, ඒ වාගේ දේවල් වලට මේ ස්ථානයට ආවොත් බොහෝම අඩුවට ඔබගේ පැකේජයට අනුව ලබා ගන්නට තියෙන එකම ස්ථානය තමයි ගල්ගමුවේ නම් දිල්රු ටයිටේනියම්. අපි ගිහිල්ලා බලමු මේ ආයතනයේ මිල ගණන් කොහොමද වෙන්නේ, පහසුද ලාභද කියලා.